ඔයාලනේ ඔයගොල්ලෝ අදත් එකතලා ඉන්නේ තරස් සයිකලින් ගැන අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් කාලයකට පස්සේ මම ආවා අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඔයාගේ ළඟට. ඉතින් අද අපි කතා කරන්නේ අපි කැමතිම මාතෘකාවක් ගැන. ඒක තමයි නිින්ද, නිදිමත. ඉතින් ගොඩාක් අයගේ හොබි එකක් වෙලා තියෙන නිදාගන්න එකනේ. ඉතින් සමහර අයට නිින්ද යන්නේ නැති අඩුවක් තියෙනවා. ඉතින් අද අපි කතා කරන්නේ මේ නිින්ද යන්නේ නැති අය ගැන. ඒ වගේම තමයි මේ නිින්ද යන්නේ නැති එක ලෙඩක්ද? ඒකට හේතු වෙන ලක්ෂණ. එතකොට ඒකට හේතු වෙන හේතු ඒ වගේ දේවල් ගැන තමයි අද අපි කතා කරන්නේ. ඉතින් නිින්ද යන්නේ නැති අයට මේ වීඩියෝ එක බලලා හොඳට නිදා ගන්න පුළුවන්. ඉතින් මම කලින්ම කිව්වනේ අපේ මාතෘකාවද නිින්ද යන්නේ නැති එක ගැන කියලා. ඉතින් මේ ලෙඩේ අපි හඳුන්වනවා ඉන්සොමේනියා කියලා. ඉන්සොමේනියා කියලා කියන්නේ නිින්ද නොයාම. ඉතින් මේ ඉන්සොමේනියා ටයිප්ස් දෙකකට එහෙම නැත්නම් කොටස් දෙකකට අපිට වෙන් කරන්න පුළුවන්. ප්‍රයිමරි ඉන්සොමේනියා සහ සෙකන්ඩරි ඉන්සොමේනියා කියලා. එහෙම නැත්නම් ප්‍රාථමික සහ ද්විතීය කියලා. ප්‍රාථමික කියලා කියන්නේ අපිට මේ නිින්ද නොයාමට වෙනත් ගැටලු බලපාන්නේ නැහැ. ඒ කියන්නේ සෞඛ්‍ය ගැටලු, මානසික ගැටලු මේ වගේ ගැටලු බලපාන්නේ නැහැ. මේ ප්‍රයිමරි ඉන්සොමේනියා වලට එහෙම නැත්නම් ප්‍රයිමරි කාණ්ඩය එහෙම නැත්නම් ප්‍රාථමික කාණ්ඩයේ ඉන්සොමේනියා ගත්තාම අපිට වෙනත් ගැටලු නිින්ද සඳහා බලපාන්නේ නැහැ. ද්විතීක එහෙම නැත්නම් සෙකන්ඩරි ඉන්සොමේනියා ගත්තාම අපිට වෙනත් ගැටලු අපේ නිින්ද නිදා ගැනීම සඳහා බලපානවා. ඒ කියන්නේ සෞඛ්‍ය ගැටලු, එහෙම නැත්නම් මානසික ගැටලු, ආතරයිටිස්, පිළිකා ඒ වගේ ලෙඩ රෝග වලට සඳහා දෙන ඖෂධවල බලපෑම මේ වගේ දේවල් හින්දා අපිට නිදා ගන්න අපහසු වෙනවා. ඉතින් මේක අපි හඳුන්වනවා සෙකන්ඩරි ඉන්සොමේනියා විදිහට. ප්‍රයිමරි ඉන්සොමේනියා වලට හේතු විදිහට අපිට රැකියාව හිමිවීම, ආදරය කරන කෙනෙකුගේ මරණය, එහෙම නැත්නම් දික්කසාද වීම, ආදරය කරන කෙනෙකුගෙන් වෙන්වීම මේ වගේ හේතු ගන්න පුළුවන් ප්‍රයිමරි ඉන්සොමේනියා වල හේතු විදිහට. ඊට අමතරව අපිට දැන් අපේ ඇඳ නැතුව, අපේ කොට්ටේ නැතුව, අපි නිදින වෙලාව පහ වුණොත් එහෙම නිින්ද යන්නේ නැති අය ඉන්නෝනේ. ඔන්න ඒවත් හේතු තමයි ප්‍රයිමරි ඉන්සොමේනියා වලට. ඒ වගේම තමයි සමහර අය ඉන්නවා ලයිට් එළියේ ලයිට් එක දැම්මම නිදා ගන්න බෑ. එහෙම නැත්නම් ලයිට් එළියක් වටුනහම නිින්ද යන්නේ නැහැ. එහෙම නැත්නම් වෙන ශබ්ද තියෙනවා නම් ඒවට නිින්ද යන්නේ නැති අය ඉන්නවා. ඉතින් මේවා තමයි ප්‍රයිමරි ඉන්සොමේනියා වල හේතු විදිහට අපිට ගන්න පුළුවන්. සෙකන්ඩරි ඉන්සොමේනියා වලට හේතු විදිහට අපිට ගන්න පුළුවන් ડિප්‍රෙෂන්, ඇන්සයිටි, ඒ වගේම අධිරුධිර පීඩන. එතනින් ගියාම අපිට අන්තරාසර්ග ගැටලු තියෙනවා නම් ඒවා, ඒ වගේම කැෆේන්, නිකොටින් අඩංගු දේවල් හැම වෙලෙම පානය කරනකොට, නිින්දට කලින් පානය කරනකොට අපිට නිින්ද යන්නේ නැති එක අඩු වෙනවා. මොකද ඒ උත්තේජක නිසා. ඉතින් මේ වගේ සෞඛ්‍ය ගැටලු, එහෙම නැත්නම් වෙනත් ගැටලු, විශේෂයෙන්ම සෞඛ්‍ය ගැටලු, මානසික ගැටලු වගේ දේවල් මුල් කරගෙන අපිට නිින්ද යන්නේ නැත්නම් අපි ඒක සෙකන්ඩරි ඉන්සොමේනියා ගණයට තමයි අයිති වෙන්නේ. ඉන්සොමේනියා ලක්ෂණ විදිහට අපිට දවල් කාලේ ඇතිවන නිදිමත, තෙහෙට්ටුව, කේන්තිය, ඒ වගේම තමයි මතකය සම්බන්ධ ගැටලු වගේ දේවල් අපිට ගන්න පුළුවන් මේ වගේ ලක්ෂණ විදිහට. ඉතින් මේ ඉන්සොමේනියා වළක්වා ගන්න තියෙන, එහෙම නැත්නම් ප්‍රිවෙන්ට් කරගන්න තියෙන මෙතඩ්ස් මොනවාද? මේවා වළක්වා ගන්න තියෙන ක්‍රම අපි දැන් කතා කරමු ඒ ගැන. ඉන්සොමේනියා ප්‍රිවෙන්ට් කරගන්න තියෙන ක්‍රම විදිහට, පාලන ක්‍රම විදිහට අපිට හඳුන්වන්න පුළුවන් එකම වෙලාවකට නිින්දට කියලා එකම වෙලාවකට අවදි වෙන එක හැමදාම කන්ටිනියු කරගන්න. ඒ කියන්නේ අපි රෑ 10ට නිදාගෙන උදේ 6ට නැගිටිනවා නම් ඒක හැමදාම පුරුදු කරගන්න. එතකොට අපිට කිසිම බාධාවක් වෙන්න අපිට ගානට 10 වෙද්දී නිදිමත ඇති වෙනවා. ඉතින් ඒ වගේ හොඳ සෞඛ්‍ය පුරුදු, එහෙම නැත්නම් හොඳ නිදි පුරුදු වුණත් අපිට පුළුවන් මේක වළක්වා ගන්න. ඊළඟ කාරණේ තමයි දවසේ අග භාගයේදී, එහෙම නැත්නම් අපි නිදා ගන්න ඔන්න මෙන්න තියලා සිගරට් බොනවා නම්, එහෙම නැත්නම් කොෆි බොනවා නම්, නිකොටින්, කැෆේන් අඩංගු දේවල් පානය කරනවා නම්, එහෙම නැත්නම් මත්ද්‍රව්‍ය පානය කරලා නිදා ගන්නවා නම් ඔන්න ඔයාගේ නිින්දේ ගුණාත්මක භාවයට, එහෙම නැත්නම් ඔයාගේ නිින්දේ ක්වොලිටි එකට ඒක හානියක් වෙනවා. මොකද කැෆේන්, නිකොටින් අඩංගු දේවල් පානය කරනවා නම් ඒක උත්තේජකයක් විදිහට ක්‍රියා කරනවා, අපේ නිින්ද නැති කරනවා. ඒ වගේම තමයි නිදිමත ගතිය අඩු කරලා අපිට ඇහැරලා ඉන්න පොඩි ශක්තියක් ලබා දෙනවා. ඉතින් ඒකෙන් ඔයාගේ නිදිමත නැති කරන්න පුළුවන් රාත්‍රී කාලයේ තියෙන. ඉතින් නිතිපතා එක්සර්සයිස් කරන්න,
දිනපතා එක්සර්සයිස් කරොත් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ සෞඛ්‍ය ගැටලු මගහරවා ගන්න, හොඳ නිින්දක් ලබා ගන්න. ඒ වගේම තමයි නිදා ගන්න අවම වශයෙන් පැය 3කට 4කට කලින්. ඊට කලින් කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. අපිට සමහර වෙලාවට ඉතින් අපේ තියෙන ෂෙඩියුල් එකත් එක්ක, අපිට තියෙන වර්ක් ලෝඩ් එකත් එක්ක අපිට එක්සර්සයිස් කරන එක හරිම අමාරු දෙයක් නේ. ගොඩක් බිසි අයට, බිසි නැති අයටත් ඉතින් එක්සර්සයිස් කරන්න කම්මැලි නම් ඉතින් ඒගොල්ලෝ කරන්නේ නැහැ. ඉතින් සමහර වෙලාවට එක්සර්සයිස් කරනවා නම් ඔයගොල්ලෝ නිදා ගන්න ඕන මෙන්න කියලා එක්සර්සයිස් කරන්න එපා. අවම වශයෙන් පැය 3කට 4කට කලින් එක්සර්සයිස් කරලා නිදා ගන්න. මොකද මේක එක්ස්පර්ට්ලා නිර්දේශ කරනවා පැය 3කට 4කට කලින්වත් එක්සර්සයිස් අඩුම තරමේ කරලා නිදා ගන්න පුළුවන් නම් ඒක හොඳයි. නිින්දට ඔන්න මෙන්න තියලා එක්සර්සයිස් කරනවට වඩා. ඒ වගේම තමයි ඔයගලන්ගේ බෙඩ්රූම් එක කම්ෆර්ටබල් තැනක් කරගන්න. සමහර අය ඉන්නවා බෙඩ්රූම් එක තියෙන්නේ හුඟක් ඉරේලිය වැටෙන තැනක. ඉතින් සමහර වෙලාවට සාමාන්‍යයෙන් දවල් වෙනකන් නිදා ගන්න කෙනෙක් නම් ඔන්න ඉතින් නිදා ගන්න ටිකක් අමාරුයි. ඉතින් ඒ වගේ අවස්ථාවලදී ඔයගලන්ට පුළුවන් ස්ලීපින් මාස්ක් එකක් පාවිච්චි කරන්න. ආලෝකය වැඩි තැනක ඉන්නවා නම් එහෙම නැත්නම් ගෙදර ඇවිල්ලා හැම වෙලේම ලයිට් එක දානවා නම් ඉතින් ඔයගොල්ලෝ ස්ලීපින් මාස්ක් එකක් පාවිච්චි කරන්න. ඔයගොල්ලන්ගේ නිින්දේ ක්වොලිටි එක අඩු කරගන්න නැතුව හොඳට නිදා ගන්න පුළුවන් වෙන්න. ඒ වගේම තමයි ඉතින් අහල පහල ගෙවල් වල සද්ද එහෙම ඇහෙනවා නම් එහෙම නැත්නම් ගෙදර කට්ටියව නිදාගෙන ඉඳි සද්ද එහෙම කරනවා නම් මෙන්න ඉතින් ඔයාලට පුළුවන් ඉයර් ප්ලග්ස් භාවිත කරන්න. මම ගොඩක් Facebook එකේ එහෙම දැකලා තියෙනවා මේ ඊට වැඩ කරලා එන අය ඉතින් ඉරිදටනේ නිවාඩුවක් තියෙන. ඉතින් ඒ අය නිදාගත්තාම අර ගෙදරට එහා පැත්තේ ගෙවල් වල එහෙම නැත්නම් ගෙදර කට්ටිය සද්ද කරන ඒවා ඔය තනකොළ කපන මැෂින් දාලා තියෙනවා, ලීරනවා. ඉතින් ඒ වගේ දේවල් නිතර වෙනවා නම් ඉතින් ඔයගලන්ට පුළුවන් ඉයර් ප්ලග්ස් වගේ දේවල් භාවිත කරලා ඔයගලන්ගේ නිින්දේ ක්වොලිටි එක හැමෝම තියාගෙන හොඳ නිින්දක් ලබන්න. ඒ වගේම තමයි නිදිමත නැත්තම් පොතක් කියවීම වගේ සැහැල්ලු දෙයක නිරත වෙන්න. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ විශේෂ දෙයක් තමයි නිින්දට කලින් ෆෝන් එක බලනවා නම් ඔන්න ඉතින් නවත්තන්න. මොකද ඒක ඔයාගේ නිින්දට බාධාවක් වෙන හින්දා. ඒ වගේම තමයි ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි පහුවෙනිදා මොකක් හරි විශේෂ දෙයක් තියෙනවා නම් එහෙම නැත්නම් පහුවෙනිදා ස්ට්‍රෙස් වැඩි දවසක් නම් ඊට කලින් දවසේ රෑ නිින්ද යන්නේ නැති එක. ඉතින් ඒකට හොඳම විසඳුම තමයි ඔයගොල්ලෝ කලින් දවසේ ඔයගොල්ලන්ට ඕනි සියලුම දේවල් ලෑස්ති කරලා නිින්දට යන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් කිසි කරදරයක් නැතුව නිදා ගන්න. හුඟක් අයට ට්‍රිප් යන්න තියෙනවා නම් මොකක් හරි ෆන්ක්ෂන් එකක් තියෙනවා නම් එහෙම නැත්නම් එක්සෑම් එකක් ඉන්ටර්විව් එකක් තියෙනවා නම් කලින් දවසේ රෑ නිින්ද යන්නේ නැහැ. ඉතින් ඒ දේවල් වලට හොඳම දේ තමයි මට හැරෙයිද එහෙම නැත්නම් මට අර ටික දාගන්න පුළුවන් වෙයිද, ඇඩ්මිෂන් එක අමතක වෙයිද, ඒ වගේ ගොඩාක් ප්‍රශ්න තියෙනවානේ. ඉතින් ඒ දේවල් ලෑස්ති කරලා ඔයගොල්ලෝ නිින්දට යන්න පුළුවන් නම් ඔයගොල්ලන්ට පුළුවන් හොඳ නිින්දක් ලබා ගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. නිින්ද යන්නේ නැති කෙනෙක් නම් ඔන්න ඒ දේවල් වළක්වා ගන්න. ඒ වගේම තමයි නිින්ද යන්නේ නැති කෙනෙක් නම් මට තියෙන්නේ මේ ඉන්සොමේනියා කියන තත්ත්වය කියලා අඳුරගන්න. ඉතින් මගේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන ගමන් බෙල් අයිකන් එකත් ක්ලික් කරගෙන යන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයගලන්ට ඉක්මනටම නොටිෆිකේෂන් එක ගන්න පුළුවන්. ඉතින් මෙච්චර කල් මගේ වීඩියෝස් බලපු ඒ වගේම වීඩියෝස් ලයික් කරපු, අන්ලයික් කරපු, කමෙන්ට් කරපු, ෂෙයා කරපු හැමෝටම ගොඩාක් ස්තුතියි. ඉතින් අපි මේ වගේ වීඩියෝ එකක් වලින් නැවතත් හමු වෙමු.